මේ දිගහැරෙන්නේ තවත් එක් සුවිශේෂ වූ අවස්ථාවක්. උත්තුංග කඳුපන්තීන්ගෙන් සහ දියඇලිවලින් සමන්විත වුණු හතර කෝරළය සැබවින්ම මනෝරම්‍ය වූ සුරම්‍ය වූ පුරවරයක්. එහි තිබෙන්නා වූ අද්විතීය ඓතිහාසික උරුමයන් අතරේ අපට මුළුමහත් රටට සෙත ශාන්තිය සලසන්නා වූ දැඩිමුණ්ඩ දෙව් රජ පියස අමතක කළ නොහැකි. ඉරහඳ මාන පස ධජය සහිත දළදා වහන්සේගේ පෙරහැරේ පෙරමුණේ ගමන් කරන්නා වූ අපි සිව්කෝරළයේ අභිමානයයි. 1832 වසරේදී ඉදි කළ මේ දැවැන්ත ගඩොල්මුවා පාලම දකුණු ආසියාවේ තිබෙන විශාලතම අලංකාරතම ගඩොල් පාලමයි. හිතවතුනි, අදටත් එය ඔබ වෙනුවෙන් ක්‍රියාත්මකයි. මේ කල ගමන් කළ බොහෝ රථවාහන මේ පාලම මතින් එහා මෙහා යන්නට ඇති. නමුත් සුදු කිරීටය ත්‍රාසයෙන් බියෙන් සහ චකිතයෙන් සදාකාලිකව බියවැද්දූ ලංකාවේ රොබින් හුඩ් දීකිරිකෑගේ සරදිය විසූ පුරවරයත් හතර කෝරළයයි. මෙහෙව් හතර කෝරළේ එදවස ගමන් කළ රථවාහන අතරේ එක්තරා පුංචි මිනිහෙක් ආරම්භ කළ ව්‍යාපාරයක් අද සත් සමුදුරෙන් එහාට ලාංකීය ධජය ගෙන යමින් තිබෙනවා. ඒ තමයි ලංකාවේ අපිට නිදහස ලැබුණ. නිදහසෙන් වසර 10කින් හතර කෝරළේ පුංචි මිනිහෙක් ආරම්භ කළා රථවාහන අමතර කොටස් ගෙන්වා බෙදා හැරීමේ පුංචි කඩයක්. ඒ තමයි සිරිසේන වීරසේකරයන්ගේ ජයසිරි මෝටර්ස් ආයතනය. හිතවතුනි, වසර 61ක් තිස්සේ විශ්වාසයේ සහතිකය ඔබ හදවතේ තබමින් ජයසිරි සමූහ ව්‍යාපාරයක් බවට පරිවර්තනය වෙලා අද වන විට දේශ දේශාන්තරයේ ජයසිරි යශෝරාවය නංවමින් සැම්බියා, බොට්ස්වානා සහ ජපානයේ ලාංකීය ධජය නිල් ගුවනේ සරසන්නට ජයසිරි සමූහ ව්‍යාපාරයට ශක්තිය ලැබුණා. ඒ තමයි ජයසිරි සමූහ ව්‍යාපාරයක් බවට පරිවර්තනය කළ අසහාය ශක්තිය. චූලනී වීරසේකර ඇතුළු කණ්ඩායම ජයසිරියේ නම කරදිය වලල්ලෙන් එහාට ගෙන ගිය අරුම හැබෑවටම වීරකාවයක්.